අයිබෝවන් හිත හදාගන්න පුළුවන් වූ එකම තැන සනත් ගමගේ YouTube නාලිකාවට ඔබව ඉතාමත්ම ගෞරවයෙන් පිළිගන්නවා. ඔබ වෙනුවෙන් අපි එතුමාවත් ඉතාමත්ම ගෞරවයෙන් පිළිගනිමු. ජ්‍යෙෂ්ඨ වනවිද්‍යා උපදේශක ප්‍රවීණ මානව හැකියා විශේෂඥ පුහුණුකරු සනත් ගමගේ මහතාව අයිබෝවන් ඔබතුමාට. අයිබෝවන් ඒ විශිෂ්ට හිනාව ආකර්ෂණීය හිනාවත් එක්ක මා ලද භාග්‍යයක් තමයි ඔබතුමාත් එක්ක මේ විදිහට සජීව වැඩසටහන ඉදිරිපත් කරන්නට. ඔබතුමා මට මුලින්ම කිව්ව දෙයක් තමයි අර ගෞරව කරන්නට ඕන පුද්ගලයාට ඒ මොහොතේම ගෞරව කරන්න. ඒක හිතේ හංගගෙන ඉන්න දෙපා කියලා. ඒ ගෞරවණීය පිළිගැනීම ඔබතුමාට. බොහොම ස්තුතියි. බොහොම ස්තුතියි ඔබත් ඒ වගේම මමත් ඇත්තටම හරි සතුටින් ඔබත් එක්ක මේ වැඩසටහන කරන්නේ. මොකද මගේ මුන්නටත් හරි ප්‍රසන්න හිඟනාවක් එනවා ඔබ දැක්කම. අපි වැඩසටහන මේ විදිහට හිනා වෙලා ආරම්භ කරත් අද අපි වැඩසටහනේ මාතෘකාව මරණය. මා කැමති නෑ මියදෙන්න. ඔබ කැමති නෑ මැරෙන්නට. මොකද අපි වටේ විශාල පිරිසක් ඉන්නවා අපි බන්ධනය වෙලා බැඳිලා. මේගොල්ලන් අපිට දාල යන්නට බෑ. හැබැයි මේ විශ්ව නීතියට අනුව මේ ස්වභාව ධර්මයේ නිපැයුමට අනුව අපි කොයි වෙලේ හෝ මැරෙන්නට ඕනි. මරණය කියන්නේ ස්වභාවික දෙයක්. නමුත් ඔබට පුළුවන් නම් මේ වචනය වෙනස් කරගන්න, ඔබේ හිත හදාගන්නට පුළුවන්. ඒ නිසාම තමයි තුමාට මේ වම් ප්‍රශ්නේ යොමු කරන්නේ. ඇත්තටම මරණයෙන් පස්සේ මොකද වෙන්නේ? අමාවි පටන් ගත්තේ මරණය කියන එක වේදනාවක්. මේක අපිට අද කතා කරන්න වෙන්නේ වේදනාබර මාතෘකාවක් පිළිබඳ හිනා වෙන්න බැරි එකක් කියලා. මගේ විශ්වාසය නම් ඔබ මේ වැඩසටහන් ටික බලලා ඉවරනකොට ඔබ අනිවාර්යයෙන්ම මරණය ඉතාමත්ම සතුටින් බාරගනී. ඒ විතරක් නෙමෙයි, ඔබේ ප්‍රියෙක්, ඔබ හුඟක් ආදරය කරන, ඔබ ප්‍රිය කරන කෙනෙක්ගේ මරණය දී ඔබ හුඟක් සතුටු වෙයි කියලා. මරණය ස්වභාවයෙන්ම අතිශයින්ම සුන්දර අත්දැකීමක්. මරණය කියන්නේ අතිශයින්ම සුන්දර, අපි හැම කෙනෙකුටම යන්න පුළුවන්ගෙන අත්දැකීමක්. එතකොට මේ මරණයේදී මේක සුන්දර කරගන්නවද අසුන්දර කරගන්නවද කියන එක තමයි මම විශ්වාස කරන්නේ ජීවිතේ අපි ලබන අල්ටිමේට් ගෝල් එක. ඒ කියන්නේ අපේ තියෙන උතුම්ම අරමුණ, උතුම්ම පරමාර්ථය විය යුත්තේ මේ මරණය සුන්දර මරණයක් කරගැනීම. දැන් මට මම මේ වැඩසටහන මේ පිළිබඳව කරපු වැඩසටහන් කරලා තියෙන ඇත්තටම දේශපාලඥයන්ට කරලා තියෙනවා. මොකද මම ඒ වගේ ව්‍යාපාරිකයන්ට කරලා තියෙනවා. සමහරලාට සමාජ විරෝධී කටයුතු වල යෙදලා ඉන්න, දැන් විශේෂයෙන්ම ඔය අපි එක එක බැහැවීම් වලට ඉන්න කට්ටියට මම මේ වැඩසටහන කරලා තියෙනවා. ඉතින් ඒ වැඩසටහන කරන් පස්සේ ඔවුන් සමහරලාට අර හිතන්න බැරි චරිත පවා ඇවිල්ලා බෙහෙවින්ම පාපොච්චාරණයක් සමහරලාට කරනවා. කරලා කියනවා මගේ ජීවිතේ වෙනස් වෙන්න ඕනේ කියලා. සැබවින්ම මේ කරුණෝ ටික මගේ ජීවිතේ වෙනස් වුණා. මම විශ්වාස කරනවා ඔබේ ජීවිතෙත් වෙනස් වෙයි කියලා. ඔබතුමාගේ ජීවිතේ වෙනස් වුණා නම් මේ අපි බලන් ඉන්න බොහෝ ප්‍රේක්ෂකයන්ගේ හිත වෙනස් කරන්නට ඕන අපි. ඒක තමයි අපේ සමාජ වගකීම. එතකොට අපි මේ මැරෙන්න බය වෙන්නට ඕනිද? නැත්නම් මරණේ ඇතිවන වේදනාව අපි කොහොමද සමනය කරගන්නේ? මම මේ පුංචි දෙයක් අපි අහලා තියෙන දේවල් තමයි. දැන් අපි මෝචරියට ගියාම දැන් මැරිච්ච කෙනෙක්ව සමහර වෙලාවට අපි අහලා තියෙනවා මේ සමාජ මාධ්‍ය තුල, හා කටකතා තුල, මෝචරියේදී යාව නැගිට්ටා. සමහර අය කියනවා මම මැරෙන්න ගිහිල්ලා 99න් බේරුණා. මට මේ මරණයේ අත්දැකීම් තියෙනවා. ඇත්තටම මොකද සර් මේ? දැන් මට මතකයි අපේ ලංකාවේ හුඟක් දෙනෙක් විඳපු අත්දැකීමක් තමයි අපේ ශ්‍රේෂ්ඨ නායකයෙක් වෙච්ච ලලිත් ඇතුළත් විදුලි මහත්මයාට අර බෝම්බේ වැදුණ වෙලේ, පාර්ලිමේන්තුවේ බෝම්බේ වැදිච්ච වෙලේ එතුමා ලබාගත් අත්දැකීම් පිළිබඳ එතුමා පස්සේ ඇවිල්ලා කිව්වා. මට මේ අත්දැකීම මට මුලින්ම හම්බෙන්නේ මට අවුරුදු 8 වගේ මගේ මුත්තණ්ඩිය මේ නියදෙත් එක්ස්පීරියන්ස් එකක් ගත්තන් පස්සේ. ඒ කියන්නේ එතුමා ඔහු එකපාරක් මිය යනවා. මිය ගිහිල්ලා නෑයෝ සියල්ල බොඩි එක බදාගෙන අඬනවා දැන් මැරුණා කියලා. ආයේ විනාඩි ගානකට පස්සේ ඔහු උපදිනවා. ඊට පස්සේ ඔහු මගෙත් එක්ක කතා කර අපේ මුත්තා අකුරු ලියන්න කියන්න බැරි කෙනෙක්. ඉතින් ඒ කාලේ මට මතකයි දිවයින පත්තරේ දයසෙන ගුණසිංහ මහත්මයා මේ නියදෙත් එක්ස්පීරියන්ස් පිළිබඳ හරි ලස්සන ආටිකල්ස්
ප්‍රමාණයක් ලියලා තිබ්බා. මම ඔය ආටිකල් හැම දවසකම මම හරි ආසාවෙන් කියවනවා. ඉතින් මට ඒ ඔහු ලබපු අත්දැකීමත් මෙන්න මේ පිළිබඳව තිබුණු අත්දැකීමත් තමයි මං හිතන්නේ මාව පෙළඹෙව්වේ හැම දවසකම මගේ අර පෙට් සබ්ජෙක්ට් එකක් විදිහට, ඉතාමත්ම ප්‍රිය කරන සබ්ජෙක්ට් එකක් විදිහට මරණය පිළිබඳව ස්ටඩි කරන, මරණය පිළිබඳ ගවේෂණය කරන. දැන් මේ මරණය පිළිබඳ ගවේෂණවල ලොකුම වෙනසක් ඇති වෙන්න පටන් ගත්තා 2019 පස්සේ, විශේෂයෙන්ම කැනඩාව සහ ඇමරිකාවේ විශ්වවිද්‍යාල පදනම් වෙච්ච කරපු පර්යේෂණවලදී. දැන් හුඟක් කාඩියක් පේෂන්ට්ස්ලට, කියන හෘදය රෝගීන්ට හෘදය නැවතිලා අක්‍රිය වෙලා මරණය සිද්ධ වෙනවා. දැන් ක්ලිනිකලි ඩෙඩ්, එහෙම නැත්නම් වෛද්‍යවරයෙකු රෝගියා මැරුණා කියලා නිශ්චිත තීරණය කරන්නේ හෘදවස්තයෝ නැවතිලා නාඩිවැටීම සම්පූර්ණයම හැන හිටියන් පස්සේ. හැබැයි මේ පර්යේෂණවලදී පෙනුණා ඊට පස්සේ ඒගොල්ලෝ ආපහු, දැන් අපි සමහරට කෘතිම ශ්වසනයෙන්, එහෙම නැත්නම් මසාජ් එකෙන්, හාට් මසාජ් එකෙන් මේ දේවල් වලින් ආපහු පණේනවා. ඒ පණ ආපු අය අතරින් සමහරුගේ අත්දැකීම් කතා කරන්න පටන් ගත්තා. එතකොට මේක අර සයන්ටිෆික් බේස් වෙච්ච ක්වෙස්චනිය වගේ බේස් වෙච්ච සයන්ටිෆික් දේවල් නෙමෙයි, හැබැයි ස්ටෝරි බේස් වෙච්ච දේවල් එක කරපු පර්යේෂණ. කියන්නේ ඔවුන්ගේ අත්දැකීම්. එතකොට අත්දැකීම් කියන දේවල් පෞද්ගලිකයි. නමුත් සත්‍ය හොයාගෙන යන ගවේෂකයෙකුට, තමන්ගේ ජීවිතය හොයාගෙන යන කෙනෙකුට, තමන්ගේ ජීවිතයට වෙනසක් ඇති කරගන්න ඕන කෙනෙකුට මේ රිසර්ච් ප්‍රමාණය එවිඩන්ස් ඇතුව කරන්න පුළුවන් දෙයක්ද, එහෙම නැත්නම් හුදු මේ ස්ටෝරි බේස්ද කියන එක ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. මොකද මේ ස්ටෝරි බේස් අත්දැකීම්, ස්ටෝරි බේස් එක්ස්පෙරිමෙන්ට්ස් කියලා කියන්නේ අතිශයම වැදගත්. මොකද ඒක මරණයකට පස්සේ ආපහු ගිහිල්ලා ආපහු කෙනෙක්ගේ අත්දැකීම්. ඔවුන් එක්කිනාට එක්කිනා සම්බන්ධකමක් නැත්නම් ඔවුන්ගේ අත්දැකීම් කොහොමද එකම වෙන්නේ? දැන් මම ඒක තමයි මම කිව්වේ පුංචි උදාහරණකෙදර. දැන් මම පොඩි කාලේ මගේ මුත්තන් දිලපු අත්දැකීම මේ අද දවසේ ඒ විදිහටම දේවල් කියන කෙනෙක් මැරුණෙන් පස්සේ සුදු ආලෝකයක් දැක්කා, දීප්තිමත් ආලෝකයක් දැක්කා. එතකොට ඒගොල්ලෝ ගමන් කරන්නේ ටනල් එකකින්, කළු ටනල් එකකින් ගමන් කරනකොට අමාරුවක් දැනුණා. හැබැයි ඕනකමක් ඇතුණා අර සුදු ආලෝකෙ දිහාට යන්න. ඒ සුදු ආලෝකෙ කවට ගියාම සමහරුන්ට හම්බෙනවා තමන්ගේ මියගිය ඥාති, අවුරුදු ගානකට පස්සේ කලින් මැරිච්ච ඥාතින් හම්බෙනවා. ඒගොල්ලෝ සමහරලාට අහනවා, දැන් මගේ මුත්තන්ඩිටනම් කවුද ලස්සන ඇඳුමක් ඇඳගත්ත කෙනෙක් ඇහුවලු ඇයි දැම්මාවේ කියලා. තව කල් තියෙනනේ, මොකටද දැම්මාවේ කියලා. ඊට පස්සේ මුත්තන්ඩි හැරිලා බලනකොට මුත්තන්ඩිට පේනවලු තමන්ගේ ශරීරය බලාගෙන දරුවෝ අඬනවා. ඊට පස්සේ ඔහුට හිතුණලු මම මැරුණන් පස්සේ ඇතන මේගොල්ලන්ට දුක හිතෙන්නේ කියලා. එච්චරයි කිව්ව ඔහුට මතක. ඊට පස්සේ ඔහු හැබැයි මට කිව්වා මෙහෙම, පුතේ මම එක් අවුරුදු 93ක් ජීවත් වෙනවා, එහෙම නැත්නම් 95ක් ජීවත් වෙනවා, 95න් හරි 93න් හරි තමයි මම යන්නේ කියලා. දැන් ඔහු මිය යන දවසෙත් උදේ මේ වතුර පාරට ගිහිල්ලා කොණ්ඩෙ කපාගෙන, ඊට කලින් දවසේ උදේ පාන්දර රැවුල කපාගෙන ගිහිල්ලා වතුර ඇදගෙන නාලා, ඊට පස්සේ අත්තම්මට කියනවා ගිහිල්ලා කුන්දිරා ගහෙන් ගෙඩියක් හදාගෙන එන්න කියලා, පිරිත් ටික දාන්න කියනවා. දාලා අත්තම්මා කුන්දිරා ගෙඩිය අරගෙන එනකොට ඔහු ගිහිල්ලා. ඉතින් දැන් මම මගේ තාත්තා මැරෙන වෙලේ පවා මම තාත්තට කිව්වාට සුභ ගමන්, වා පරිස්සමින් යන්න, මුත්තන්ඩිත් බලාගෙන ඇතිව එනකල් යන්න කියලා. ඉතින් මම ඔහුගේ මරණය සිදු වෙච්ච වෙලේ මට වෛද්‍යවරු කියපු දේ තමයි ඔහු ඉතාමත්ම ප්‍රසන්න මරණයක් හිමි කරගත්ත කියලා. මේ මෑතකදී ඒ වගේ හරිම සුන්දර සුවිශේෂම මරණ අත්දැකීමක් ලබාගත්ත කෙනෙක් තමයි අපි හිටපු කතානායකතුමා විජමලුකු බණ්ඩාර මහත්මයා. එතුමා අතිශයින්ම සුන්දර විදිහට ඒ අවසාන ගමන ගිය කෙනෙක්. මහින්ද මල්ලි අපේ කැමරා එක පිටිපස්සේ ඉන්න අපේ විද්‍යාලයේම අධිශිෂ්‍යෙක් වෙච්ච ලොකු බණ්ඩාර මහත්මයා
මේට ලැබපද්ද කියලා. ඒක එතුමා අර පවිත්‍රා මැඩම් එක කියලා තිබුණා මෙහෙම මට යන්න දෙන්න කියලා එයා කිව්වා කියලා. මට ඇත්තටම මට එතුමියත් මට තහවුරු කරා කතාව. මොකද මට මේ කතාව කිව්වේ ජයතිලක බණ්ඩාර මහත්මයා, විජමුණුක බණ්ඩාර මහත්මයාගේ මල්ලි. මට කිව්වා මෙහෙම අයියා මෙන්න මේ විදියට වුණා. මෙහෙමයි අන්තිමේදී කියන්නේ වෛද්‍යවරු කියනවා කියලා කිසිදු හැල හොල්මනක් නැතුව බොහොම ප්‍රසන්න හිනාවකින් ගිහින් ඉන්නවා. දැන් මං දකිනවා මගේ මාමණ්ඩිගේ මරණය. ඒකත් ඒ වගේම තමයි. ඔහු මගේ අතින් තදින් අල්ලගෙන ඉන්න. දැන් ඔහු මිය යනවා කියන එක ඔහු දන්නවා. තදින් අල්ලගෙන ඉඳලා මම මැරුණෙන් පස්සේ මම ඉස්සලාම බලනකොට ඔහුගේ මූණේ හරිම ප්‍රසන්න හිනාවක්. ඉතින් මේ ප්‍රසන්න මරණය කියන එක අපි ඕනම කෙනෙකුට තියෙනවා. මොකද මේ මම ඉසල කිවිහමාවේ මේ රිසර්ච් වල හොයාගත්ත ලොකුම වෙනස තමයි හදවත මිය ගිහිල්ලා තවත් විනාඩි ගණනකට පස්සේ තමයි හාර්ට් එක මේ බ්‍රේන් එක මැරෙන්නේ. ඒ කියන්නේ මොළය මැරෙන්න තව කල් යනවා. හදවත මැරෙනවා. දැන් මේක පිළිබඳව අපි වෙන දවසක කතා කරමු. අර ප්‍රංචේ කරපු පරීක්ෂණ 1920 ගණන්වල ප්‍රංචේ කරපු පරීක්ෂණ හදවතට වෙනම මොළයක් තියෙනවා. නියුරෝන් 40,000 විතර වෙනම මොළයක් හදවතේ තියෙනවා. ඒ කියන්නේ හදවතටත් හිතන්න පුළුවන් හදවතට තමන්ගේ කාර්යයන් මොළෙන් ස්වාධීනව කිරීමේ ශක්තියක් තියෙනවා හදවතට. වෙනම මොළයකුත් එක්ක. එතකොට මේ ෂට්ඩවුන් ප්‍රොසෙස් එකක් කියලා කියන්නේ ඔයා කම්පියුටරේ ඔෆ් කරාම, ස්විච් ඔෆ් කරාම එකපාර ඔෆ් වෙන්නේ නැහැ. ඒක අර රවුම් කැරකි තියලා ඒක ෂට්ඩවුන් වෙන්න තව වෙලාවක් යනවා. ඔයා ෆෝන් එක ඔෆ් කරපු ගමන් ෆෝන් එක ඔෆ් වෙන්නේ නැහැ. ෆෝන් එකත් ඒ වගේම තමයි. මේක ෂට්ඩවුන් ප්‍රොසෙස් එකක් යනවා. ඒ වගේ තමයි අපේ ශරීරය මැරෙන්න පටන් ගන්න එක. එතකොට ශරීරය මැරෙන්න පටන් ගැනීමේදී දැන් මේක පිළිබඳ ලස්සන අත්දැකීම් තියෙනවා, පරීක්ෂණ තියෙනවා. මැරෙන්න මරණයට සුමානයකට කලින් ඉඳලා අපේ ශරීරය මරණය සඳහා සූදානම් වෙනවා. ඒ කියන්නේ සර් සමහර වෙලාවල් වලට කියනවානේ අර දැන් අපි මේ අපි කටකතා තියෙනවානේ පරිසරයේ අපි කෙනෙක්ගා ගැටනොත් අනේ යා මැරෙන්න කලින් මේ දේවල්ට කිව්වානේ. මේක මැරෙන්නමද කොහෙද මේ දේවල් අපිත් එක්ක කිව්වේ? එහෙම දේවල් කියනවා. ඒකට අපි කඳහ ගන්න බෑ. මෙයා ඒ හැසිරීම රටාවලුත් තිබුණා. අනේ මෙයා මේ විදිහට අපිත් එක්ක කතා කරේ මරණය ගැනම තමයි කිව්වේ. ඒ කියන්නේ අර මැරෙන්නේ දැනෙලාද කොහෙද? එහෙම දේවලුත් තියෙනවා සමාජයේ. ඔබතුමා ආරම්භ ගත්තේ එතනට. මේක පිළිබඳ අතිශයම සුන්දර දේවල් තියෙන අපි මේ පැත්ත අද සාකච්ඡා නොකර හිටියත් මම ආරාධනා කරනවා මේ සමන්නතවුද හෙට්ටි මහත්මයාගේ channel එකේ බලන්න ප්‍රේමකීර්ති ගැන තියෙන දේවල්. ප්‍රේමකීර්ති මරණය දැනෙච්ච විදිය කලින් කොහොමද කියලා. ඒගවට විජය කුමාරතුංගයන් ගැන විජය මිය යන්න කලින් විජයට මරණය දැනෙච්ච විදිය කොයි වගේද? එතකොට මේ වගේ මේ ඉතාමත්ම අපි දන්න චරිත මේ ප්‍රසිද්ධ කතා තියෙනවා. එතකොට මරණය සම්බන්ධව බොඩි එකක් වෙනස් වෙන්න පටන් ගන්නවා. බොඩි එක වෙනස් වෙනවා මරණයට කලින්. ඔන්න ඔකේ උච්ච අවස්ථාව ක්ලයිමැක්ස් එකට ගිහිල්ලා තමයි හાર્ට්, ඒ කියන්නේ බ්‍රේන් එක දෙනවා කමාන්ඩ් එකක් දෙනවා හાર્ට් එකට. මේක උච්ච අවස්ථාවේදී දෙනවා බ්‍රේන් එකට හાર્ට් එකට කමාන්ඩ් එකක් දෙනවා නව් ස්ටොප් කියලා. දැන් නවතින්න කියලා. අන්න ඒ වෙලේ හදවත නවතිනවා. හදවත නැවතුණා කියන්නේ හදවත ක්‍රියාකීරීත්වය සම්පූර්ණයෙන් නැවතුණා. එතනින් යට රුධිර ගමනක් නැහැ. මෙන්න මොළය මැරෙන්න පටන් ගන්නවා. මොළේ මරණයටපත් වෙනවා. ඉතින් අපි දන්නවා විශේෂයෙන්ම දැන් මේ සමහර රෝගීන් ඒගොල්ලන්ගේ මොළේ බ්ලඩ් ක්ලොට් එකක් වගේ ගිහිල්ලා මේ හරියට සප්ලයි වෙන්නේ නැති වුනාම සමහරලාට ආපහු කාලෙකට පස්සේ ආපහු රිකව වෙනවා. සමහර කෙනෙක් කොමා එකක ඒ විදිහටම ඉන්නවා. මේක හරි ප්‍රොසෙස් එකක්. මේකේ දැන් මට මතකයි එක කැනඩානු විශ්වවිද්‍යාලයක කරපු පරීක්ෂණයක තියෙනවා තප්පර 900ක කාලයක් වශයෙන් තමයි ඒගොල්ලන්ගේ ඇවරේජ් ඇවිල්ලා තිබුණේ. ඒ කියන්නේ හાર્ට් එක මැරිලා මොළේ ගත වෙන්න කාලය. ඉතින් මේක විනාඩි සමහර පරීක්ෂණවල තියෙනවා විනාඩි 5ක් 6ක් ඉඳලා මේක සමහරට විනාඩි 12ක් වගේ. හැබැයි මම ඒකෙම මම දැක්කා විශේෂයෙන්ම යුරෝපීය විශ්වවිද්‍යාලවල කරපු පරීක්ෂණවල තියෙනවා බ්‍රේන් එක සමහරට පැයකට පස්සෙත් තාමත් වැඩ කරනවා වෙන්න පුළුවන් කියලා.
ඒ කියන්නේ සිතුවිලි සිතීමේ ශක්තිය තියෙන්න පුළුවන් මෙන්න මේ බ්‍රේන් එකට. මෙතනදී තිබුණු අත්දැකීම් මෙතනදී කරපු පර්යේෂණ තමයි මේ මරුණයෙන් පස්සේ මරණයේදී මෙතන මම හිතන්නේ මේ විද්‍යාත්මක පසුබිම් ඔස්සේ ආපහු මේක දිහා බලනකොට අර අපේ ආගමික ශාස්ත්‍රවරු අපේ ප්‍රධාන හැම ආගමක්ම අපිව මරණය යහපත් මරණයක් ඊළඟ ආත්මයේ සුගතිගාමී ආත්මයක් කරා ගෙනියන්න අවශ්‍ය කරන දැනුම ඒකදී අවශ්‍ය කරන දේවල් තමයි බේසලා තියෙන්නේ. මේක බුදුදහමේ වුණත් කතෝලික ආගමේ වුණත් හින්දු ඉස්ලාම් ජූස් යුදෙව් වගේ මම ස්ටඩි කරලා තියෙන ආගම් ප්‍රමාණය පේන්න තියෙන දෙයක් තමයි මේ එකම දෙයක් වෙනුවෙන් සිත යොමු කරලා තියෙනවා. ඒ කියන්නේ මාවි ඒක මේමයි මරණයට පත් වුණා කියලා කියන්නේ මරණයට පත් වුණෙන් පස්සේ අපිට කිසිදු පාලනයක් නැහැ අපේ සිරුරේ. සිරුර පිළිබඳ කිසිදු පාලනයක් නැහැ. නමුත් බ්‍රේන් එක ෂට්ඩවුන් ප්‍රොසෙස් එක ෂට්ඩවුන් වෙමින් යනවා. මේ ෂට්ඩවුන් ප්‍රොසෙස් එකේදී එතකොට හදවත නැවතිලා එක එක ඉන්ද්‍රියන් නැවතිලා මෙව වෙනට කියන්නේ හදවත නැවතීමත් එක්ක එකපාරම ඒ හදවත නැවතුණා කියලා කියන්නේ ඉන්ද්‍රියන් සේරම එකපාර නැවතුණා කියන එක. නමුත් මේ ෂට්ඩවුන් ප්‍රොසෙස් එකේදී දැනට තියෙන අත්දැකීම තමයි කෙනෙක් මරුණෙන් පස්සේ එයාට රූප රාම විදිහට චිත්‍රපටයක් බලනවා වගේ එයා අම්මගේ කුසේ හිටපු දවසේ ඉඳලා එයාට වෙච්ච දේවල් සේරම එයාට අපව පේන්න පටන් ගන්නවා. සමහර සිදුවීම් විශේෂයෙන්ම ඔබට ආදරේ වෙච්ච අය ආදරේ කරපු අය ඔබ වැරදි කරපු අය ඔබ නිසා ජීවිතේ හුඟක් හානි කරගත්ත අය ඔබ නිසා ජීවිතේ ප්‍රශ්න කරගත්ත අය අන්න ඔබට පේන්න පටන් ගන්නවා. මෙන්න මෙතනදී සිත නවතින්නේ කොතනද? සිත නවතින්නේ කේන්තිය සහගත කෙනෙක් ඔබට ඇවිල්ලා යත් එක කේන්තියකින්ද? ඊට පස්සේ ඔබේ භවය කොයි වගේ වෙයිද? ඊට පස්සේ බලන්න ආගම පසුබිමි මොන වගේ දේවල්ද තියෙන්නේ කියලා. කියන්නේ ඔබ යන්නේ මොන වගේ නැවත ආත්ම භවයකටද? කොයි වගේ දෙයකටද? මෙන්න ඔබට ඔබ හුඟක් වැරදිකරුවෙක් කියන එක. එහෙම නැත්නම් ඔබ කාට හරි හුඟක් ප්‍රේම කරපු කෙනෙකු දැන් දාලා යන්න වෙනවා මේ මරණයත් එක්ක. ඔන්න ඔබේ සිත නවතිනවා. ඊට පස්සේ තමයි අර ආත්මයක් විදියට එතන ආපහු සැරිසරමින් ඉන්නේ. ඒකේ තියෙන බරපතලකම ඊට පස්සේ අර අනේ දාලා යන්න එපා කියලා අඬපු මිනිසුම අර ආත්මයේ කුප්පි එක දාලා ගිහලා මූදෙට ඉර කරනවා. මේවා මේ ඒකින්ද කෙනෙකු වෙනුවෙන් කරන්න පුළුවන් හොඳම දේ මරණාසන්න අත්දැකීමකදී ඔබේ වැඩිහිටියා ඔබේ ඥාතියා ඔබේ සෙනෙහවන්තයා මේ යමින් ඉන්නවනම් අනේ එතෙන්ට ගිහිල්ලා විලාප දෙන්න එපා අඬන්න එපා. ඔහුගේ සිහිය තියනකල් ඔබ කළ යුත්තේම ඔහු කරපු හොඳ දේවල් මතක් කරමින් ඒකනේ අපිට උගන්වන්නේ පින් පොත තියාගන්න කියලා. මේ පින් පොත සිහි කරන්න කියලා මරණාසන්නයේදී මොකද එතන මතක් වෙන්නේ කරපු උතුම් දේවල්. එතකොට මේ දේවල් මේ මතක් කරමින් සතුට ඇති කරාම ඔහු මේ මරණාසන්න අත්දැකීම ලබා ගන්න සතුටත් එක්ක. ඊළඟට මරණාසන්න අත්දැකීමකදී හොඳටම පේන්න තියෙන දෙයක් තමයි ඒක මේ කවුරුවත් කාත් කවුරුවත් නැති ලෝකෙකට යනවා කියන එක නෙමෙයි. ඔයා යන ඔයාගේ ගමන පහසු කරන්න ඔයාට එනවා උදව්වට පිරිසක්. ඒ ඔබට ආදරේ වෙච්ච ඔබට ආදරේ කරපු ඊට කලින් මියගිය පිරිස් ඔබට එනවා කියන එක ඒ නියදෙත් එක්ස්පීරියන්ස් වලදී ආපහු කතා කරලා තියෙනවා. මේක පිළිබඳ විශේෂයෙන්ම මේ ස්පිරිචුවල් පිළිබඳ පැරාසයිකලොජි අධිමනෝ විද්‍යාවේ මේවා ස්ටඩි කරන දේවල්. එහිඳ හුදු මිත්‍යාවල් වපුරනවාම නෙමෙයි මේ විෂයන් ඉගෙන ගන්න. ඔබට සමහරට දැන් මේ දේවල් කතා කරන් පස්සේ ඔබට හිතෙන තු ඌව වෙන්න පුළුවන්ද ඌව බයිද ඌව බොරු කියලා විතරයි හිතෙන්න පුළුවන්. ඇත්තටම මම නම් යෝජනා කරන්නේ විවෘත මනසකින් බලන්න. මොකද අපේ මේ දැන් මම මේ කරන වීඩියෝ තව අවුරුදු 7ක් 8ක් ගියම මට හිතෙන්න පුළුවන් මේ මොනවද මං කිව්වේ කියලා. හේතුව මේ අද දවසේ අපි ස්ටඩි කරලා තියෙන එවිඩන්ස් තියෙන පර්යේෂණ ඇසුරින් විතර අද කතා කරන්නේ. නමුත් මේ දැනුම කියන දේ
වෙනස් වෙගෙන යන විදිහට මේක වෙනස් වෙන්න පුළුවන්. ඉතින් ඔබ අපරාධ වැඩ කරන කෙනෙක් නම්, ඔබ නරක වැඩ කරන කෙනෙක් නම්, මෙන්න මේ ෂට් ඩවුන් ප්‍රොසෙස් එකේදී ඔබට කිසිදු පිළිසරණක් නැහැ. ඔබ හිත හදාගන්න. මොකද ඔබ ඔබේ ආත්මය ඉස්සරහා ඔබට වග කියන්න වෙනවා මෙන්න මේ විනාඩි 12 දී. ඉතින් අර දේශපාලඥයන් සඳහා කරපු වැඩසටහනේදීත් මම අවසාන වශයෙන් මම ගෙනාවේ උතෙන්ට. ඒ කියන්නේ මොන දේ මොන විදියකට කරත් අපි හැම කෙනෙක්ම සිටිය යුතු ඒ මරණානුස්මෘතිය වඩවන්න ඕනේ කියලා අපිට පෙන්වන්නේ තේදී. ඒ කියන්නේ අපිට මැරෙනවා, මේ මැරෙන අත්දැකීම වෙනවා, මේ මරණ අත්දැකීමේදී ෂට් ඩවුන් ප්‍රොසෙස් එකක් තියෙනවා. ඒ කියන්නේ මේක මොලේ නැවතීමේ ක්‍රියාවලියක් තියෙනවා. ඒ ක්‍රියාවලියේදී ඔබේ සිත ඔබට පාලනයකින් තොරව තැනකදී නැවතුනොත් ඒකට අනුව තමයි ඔබ ඔබේ ආත්ම භවයේ ඊළඟ ආත්ම භවයේ තීරණය කරගන්නේ. ඒ හින්දා හැමතිස්සෙම අපිට උගන්වනවා අගය කරන්න. අගය කරන්න උගන්වාම අපි පසුතැවීමක් ඇති වෙන්නේම නැහැ. පශ්චාත්තාපයක් ඇති වෙන්නේම නැහැ. ඊකට අපිට උගන්වන්නේ අපේ ජීවිතයේ වෙච්ච හැම දෙයක්ම අපිට ගෙනල්ලා දීලා තියෙන යහපතක් හොදක් කියලා විතරයි. ඉතින් මේ අපිට නරකයි කියලා හිතන දේවල් ඔන්න හොඳටම පේනදී මරණසන්න වෙනකොට පේන්න පටන් ගන්න අනේ ඒක වුණේ හොඳකට කියලා. ඒක වුණේ හුඟක් හොඳකට කියලා වට පේන්න පටන් ගන්න. අවසාන වශයෙන් ඔබ ආවෙත් තනියම. ඔබට යන්න වෙන්නේ තනියම. මේ තනි ගමනේදී ඔබට සියලු දෙනා හැරදා යන්න වෙනවා. සියලු දෙනා හැරදා යන්න වෙනවා. ඒ නිසා ඔබ වඩා ආදරේ විය යුතුයි ඔබේ මාත්මයට. අපි හැම කෙනෙක්ම වැඩිපුරම ආදරේ වෙන්න ඕනේ අපේ මාත්මයට.